මොන කරදරයක්ද මේ ඔය? බලනවා තමුසෙගේ හැටි. සතෙක් වගේ. චික් විතරක්. හරි. මහපා. මං බොත් කියන ඕන විදියකට වෙනස් වෙන්න. මං තමුසේ වෙනුවෙන් කැප වෙලා ඉන්නවා. නිලුම්. මං තමුසෙට ආදරේ නේ. හරි. මං සුදු මහත්තයත් එක්ක ඉන්න එක නම් ඔයාට තියෙන ප්‍රශ්නේ මං ආයෙ එතනට යන්නේවත් නෑ නෙළුම්. මගේ මැරිච්ච අම්මා පල්ලා මං ආයෙ සුදු මහත්තයාගේ ඇස් දෙක ඉස්සරහටවත් යන්නේ නෑ. එතකොට හරි නේද? නෙළුම් යාපන්. මං උඹට ඇත්තටම ආදරේ. මං බොරු නෙමෙයි කියන්නේ, මං ඇත්තටම උඹට ආදරේ. මට කැමති වෙයන්කෝ. මට කැමති වෙයන්කෝ. උඹ ගහපන් මට. උඹ ගහපන්, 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 ගහපන්. මේ ගහපන්. උඹට ඇත්තටම ආදරේ නෙළුම්. ඇත්තටම ආදරේ. මං කැමති වෙනුවෙන් ඕන දෙයක් කරන්නම්. දකිනවා. නෙළුම්. උඹට ඇත්තටම ආදරේ. මාව තේරුම් ගන්නවකෝ. නෙළුම්.